සබ්වේ ස්ටේෂන් එක යන්න හදන්නේ ට්‍රේන් එකක් ගන්න. එතනින් තමයි සිටි එකට යන්න හදන්නේ. දැන් මම ඩොම්සි කියලා ස්ට්‍රීට් එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතන ඉඳලා මම බුක් කරපු හොටෙල් එක ළඟයි ඊට 900ක් වගේ තියෙන්නේ. ඔබේ ඉතින් චීනේ ඉන්නේ. මම පොඩ්ඩක් ඉස්සර කියන්න හොටෙල් එකට ගියාම. Spicy chicken roll එක මේ drink එක මම ඉන්න හොටෙල් එක ගිට්ටුව තමයි තියෙන්නේ. දැන් තමයි ලන්ච් ගන්නේ. මම ඊයේ තමයි කොළඹින් ආවේ බේජින් වලට චෙන්ග්ඩු වලට ඇවිල්ලා ට්‍රාන්සිට් එක තියෙන චෙන්ග්ඩු වලින් එයා ඒෂියා වල ෆ්ලයිට් එක තමයි ආවේ. ඇවිල්ලා දැන් බේජින් වලට ආවා. කොහොමරි පැය 8ක් වගේ පහමාරක් පැය පහමාරක් කොළඹ ඉඳලා චෙන්ග්ඩු වලට ඉතින් ට්‍රාන්සිට් එක පැය දෙකමාරක් වගේ තිබ්බා. ඊට පස්සේ මෙතනට චෙන්ග්ඩු වලින් ඉඳලා බේජින් වලට එන්න පැය දෙකමාරක් වගේ ගියා. අද බීජිං වල ඉඳලා හෙට මම ප්ලෑන් කරගෙන ඉන්නේ සියාන් නෝට්ටට. ඒ තියෙන හුවාෂාන් කියලා මවුන්ටන් එක. ඒක සමිට් කරන්න එක පීක්ස් පහ මම හිතන් තියනවා. මම ඉස්සර කියන්න තව ටිකක් තියෙනවා. දැන් ප්ලෑන් එක දැන් ලන්ච් අරගෙන හොටෙල් එකට මම ඔරෙඩි චෙක් ඉන් වුණා. ඒක තමයි. දැන් බීජින් වල ඉන්නේ හොටෙල් එක චෙක් ඉන් වෙලා. හොටෙල් එකේ නම හැපි ඩ්‍රැගන් කියලා. මේක තියෙන්නේ තියනන්මෙන් ස්ක්වෙයර් කියලා ෆෝබිඩන් සිටි එකේ කිට්ටුවම. දැන් අද රෑ මම මෙහි ඉන්නවා. හෙට උදේ බුලට් ට්‍රේන් එක මම බුක් කරා සියන් නෝර්ත් වලට යන්න. එහෙ තියෙන මවුන්ට් හූෂාන් කියලා කන්දක් තියෙනවා. ඒකට යන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඒක ප්ලෑන්කෝක් එකක් කියලා තරක් තියෙනවා. ඒක ගොඩක් අය කියන්නේ most dangerous
හයික් ඉන් ද වර්ල්ඩ් කියලා. ඉතින් ගිහලා බලන්න තමයි හිතාගෙන ඉන්නේ කොහොමද ඒක කොච්චර භයානකද මං හිතන්නේ නැහැ එහෙම අර හයිට් එක හින්දා වෙන්නේ නැති. අත හානස් එහෙම ඒ ඔක්කොම දෙනවා ඒ. ඉතින් ෆින්ගර්ස් ක්‍රොස් මේ මොකද වෙද එකේ මොනවා හරි වුණොත් ගොඩක් අය ගිහිල්ලා හැරිලා ඇවිල්ලා තින ඒක කරන්න දෙන්න ඒගොල්ලෝ වහනවා ඒක. ඉතින් හෙට සියන් වල ඉඳලා ඊළඟ දවසේ මවුන්ට් හූෂාන් ඒ පීක්ස් ටික බලනවා යන්න. පෙරුණොත් මට එදා රෑ එහෙ නවතින්නේ මොකක් හරි හොස්ටල් එක වගේ. ඊළඟ දවසේ උදේ එහෙ තව තිනවා ටෙරාකෝටා ආමි කියලා ළඟදි මේගොල්ලෝ හොයාගත්ත තැනක් ගොඩක් ප්‍රසිද්ධයි. ඒක බලන්න යන්න බලලා හවස ආපහු බීජින් එන්න තමයි හිතන් ඉන්නේ. ඊට පස්සේ ග්‍රේට් වෝල් වල තියෙනවා ටවර් 14 කියලා බීජින් වල ඉඳලා පැය එකමාරක් වගේ දුරකින්. එතනට කේබල් කාර් එක යන්න පුළුවන්. එතනට යන්න හිතන් ඉන්නවා. ඒක අර කරාටි කිඩ් වගේ මූවි එක බලලා තියෙනවා. ඒකේ ඒගොල්ලෝ ෂූට් කරලා තියෙනවා. ඊළඟ දවස් උදේ ෆෝබිඩන් සිටි එක බලලා හවස ලංකාවට ඉන්න කියලා තමයි හිතන් ඉන්නේ. ඒ ටික තමයි දැන්ට ප්ලෑන් කරලා තියෙන්නේ. එහෙනම් හෙට මම විස්තර කියන්න කොහොමද සියන් වල ගමන කොහොමද කියලා. එහෙනම් හෙට හම්බ වෙමු. ට්‍රේන් ස්ටේෂන් එක පිටුට ඇවිල්ලා තියෙන්නේ බීජිං රේල්වේ ස්ටේෂන් එකට. ටිකට්ස් බුක් කරලා තියෙන සියන් වලට යන්න 9:55 තමයි ට්‍රේන් එක තියෙන්නේ. සියන් වලට ඇවිල්ලා ඉන්නේ. මම මේ හොටෙල් එකක් බුක් කරා. මේ රූම් එක මේක ටින් බෙඩ්ස් තියෙනවා ඉන්න මම පෙන්නන්න. මේකේ තමයි අද රැට ඉන්නේ මම. මම හිතුවේ මෙතන මෙච්චර හොඳ ඇති කියලා මේක කරා. ඔෆර් එකක් හම්බුණා. ටෙරාකෝටා හරියට මම කියන ඉතින් හිතනවා ඒ මියුසියම් එක බලන්න යන්න තමයි හැදී වරකට මට මෙතන පොඩක් හොයාගන්න පරක් වුණා. ඒකෙන් ඔය ට්‍රේන් එකේ යනකොට කොහොමද 2 විතර එනවා. නැත්නම් යන්න තිබ්බද? දැන් මම කල්පනා කරේ මම බැලුවා එහෙ හවස 6 විතරනකම් ඇරලා තියෙන ඒනට පැයකට විතර කලින් ඒගොල්ලෝ වහන්න පුළුවන් අර ටිකට්ස් ඉෂුව කරන්න නැතුව තියෙන්න පුළුවන්. ඒ හින්දා මට හිතුවා chance එකක් ගන්න එක මේ වෙලාවේ තීරමක් එකක් නෑ කියලා. හෙට කොහොමත් මවුන්ට් හූෂාන් ගිහිල්ලා හැබැයි අද මේ පායලා තියෙනවා හරිම ලස්සනයි කියන්නේ මේ පෙන්නන්න උන්ට. මම එළියට ගිහලා පෙන්නන්න මෙතන බෙල් ටවර් කියලා එකක් තියෙනවා කියලා කිව්වා ළඟ. එතනට මම දැන් ලන්ච් අරගෙන යන්න ඉන්නේ. මියුසියම් එකට බලනවා කොහොම හරි අනිද්දා හරි උදේ යන්න පුළුවන් වුණොත් ගිහලා එන්න. ඒ ටික තමයි අද vegetables dia kena try this habit kid orang kau berkan tapi ya begini kau bertiga क्या हुआ देख मैं यारो डेल्टा वे का बालन देख दिए ने चौक लो ये ना तेरे को चौक लो मिल में डेल्टा वे
ඉනගන්න ගියා ගිහිල්ලා දැන් තමයි රූම් එකට ආවේ. මම ගත්ත නූඩල්ස් එකක් ගත්තේ. එතන හිටියා ටේබල් එකේ චයිනීස් කෙනෙක්. එයා මොනවා හරි මේ තියෙන ස්ටික් වල ගහලා අර තියෙන එක මීට් මට කන්න කියලා දුන්න. මම අරගෙන ආවා මොකක්ද චිකන් ද මොනවද කියලා. පස්සේ පෝක් කවරම අර පා කියන්න බැරි හින්දා අරගෙන කෑවා. පස්සේ සිගරට් එකක් දුන්න. ඒකත් බිව්වා ඉතින්. දුන්න හින්දා පොඩි අර මෙහෙ තියෙන පොඩි සිගරට් එකක්. මම බොන්නේ නැහැ ඒවට. අර දුන්නට පස්සේ ඒක එපා කියන බැරි හින්දා ඒක බිව්වා. පස්සේ එයා බියර් එකක් බිබී හිටියා. මම කොහොමද ආසාවතිව බියර් try කරන්න මෙහෙ තියෙන. බියර් එකක් උත්තරගෙන කොහමරි මගේ ඔක්කොම ඩිනර් එකට එයා පේ කරලා මට වැඩක් තියෙනවා කියලා ගියා එකපාර. මේ මන් දන්නේ මට මේ චීනයේ ඉල්ලා ඒ තියෙන එක්ස්පීරියන්ස් එක මේ ඉන්න මිනිස්සු මාරම මන් දන්නේ නැහැ. කියන්නේ දැන් හොඳයි හම්බෙච්ච හැමෝම වගේ මේ කියලා වැඩක් නැහැ කියන්නේ. කොහමද ඩිනර් එක ගත්ත දැන් හෙට උදේ සියන් යන්න කියලා තමයි ඉන්නේ. විරේ එකක් තියෙනවා මෙතන. පොඩි වොෂයක් දාගන්න ඕන දැන්. දාගෙන හෙට එන්න ගමන පොඩ්ඩක් ලෑස්ති වෙන්න ඕන. ඒ ටික තමයි දැන්ට කරන්න තියෙන්නේ. හෙට හම්බෙමු වෙදර් එක හොඳට තියෙයි කියලා හිතනවා. අදිසියරි වහින්න ගන්න නැහැ කියලා හිතනවා. හෙට හම්බ වෙනවා. Ocean station එකේ සියානෝ ලේක්. අද වෙදර් එක නම් ඉච්චර ගොඩක්ම cloudy ගතියක් තමයි තියෙන්නේ මේ හින්දා. යන්නේ ඉච්චර තීරුමක් තියලා කියලා කල්පනා කරා. මොකද බැංකුවක් කරන ගොඩක් වෙලා වෙදර් එක හොඳට සුවම මහනවා. ඒ තිතුවා කේබල් කාර් එකක් කරන් උඩට ගිහිල්ලා වෙස්ට් පීක් එක පැත්තේ සවුත් පීක් එකට ගිහිල්ලා බලනවා බැංකොක් එක තියනවාද කියලා. කරන්න දෙනවාද කියලා. මොකද ඒක කරනවා නම් තව පාර්ට්නර් කෙනෙකුත් ඉන්න ඕන. ඒක තනියම යන්න දෙන්න ගෲප් එකකට හරි තව කරුණෙක් කෙනෙක් ඉන්න ඕන. ආගන් කවුරු ඉන්න තවන ජෝස්ගේ දෙක හොඳ වෙන්න ඕන. ගොඩක් දේවල් තියෙනවා. මම ගිහලා බලනවා බලලා නැතුනොත් ඒ පීක් එකට ගිහිල්ලා මම views නම් අද ඔක්කොම කවර් ලිස්ට් එකක් කවර් ඉන්න මේ කවර් වෙලා different experience in the thing ඊළව බලනවා මම පෙන්නලා විතර ට්‍රේන් එක මොකද එන්නේ කියලා. Che stupido questo carrozza, non ho fatto arrivare. Io mi ho mandato il telefono, ci ho messo mezz'ora. Non lo potevi
dedicate dopo Marco 2, poi è il momento importante. This is South Peak. Look at the view.泰山有最后嘛，所以你说因为他是这样的一条线回来的，因为从天津到山东的隔离。那也不一样啊，大连的新，大连的第一。 එතන මම හිතන්නේ අපේ ඉලාකෙ ඉන්න ඕන. මට එක්කෙනෙක් හම්බුණා මේ ප්ලෑන් වෝක් එක කරන්න. මම දෙන්නෙක් ඉන්න ඕන අඩුම තරමේ කරන්න. එක්කෙට 30ක් යනවා.大家这个工作也是不容易，要一直工作。小心小心，对。哎呦，这个山。 他是现场买票的就已经30。 ප්ලෑන් වෝක් එක කරලා දැන් ආපහු යන්න තමයි තියෙන්නේ. 我认为他应该是你看那个那个什么，你看那个，他多少看啊？这里的，我在这里，我在外面，我在外面。注意，这个可以看一下。不要不要不要。耶。照绳子你，照绳子。坏了。 这太危险了。给听大哥讲故事。听大哥。差点战术经历了，我还。我不要说掉点子。那老爷是不然的，老爷对不起哦。给你拿那个拿这个球，我让你跑出去，我他怎么跑？这个在澳门啊。 අද පීචින් වල ඉන්නේ. සියන් වලින් ට්‍රේන් එක තිබ්බේ උදේනේ හවස තිබ්බේ 2:55ට. මෙහෙට එනකොට බීජින් වලට එනකොට 8:20 වගේ වෙලා. ඊට පස්සේ මේ මම අද රෑ ඉන්නේ හොස්ටල් එක. අදයි හෙටයි මම හොස්ටල් එකත් තමයි නවතින්නේ. හෙට උදේ ග්‍රේට් වෝල් එක බලන්න යන්න කියලා තමයි ප්ලෑන් කරේ. මෙහි තියෙන පස් සර්විස් එකක්. ඒකට මම රිසර්වේෂන් එකක් දැම්මා. ඒක යුවාන් 180ක් කියලා තමයි තිබුණේ. ටිකට් එකයි බස් එකට රිටර්න් ටිකට් එකයි. කේබල් කාර් එක ගන්න නම් වෙනම පේ කරන්න ඕන. මම කේබල් කාර් එක හෙට ගන්න හිතාගෙන ඉන්න. ගිහිල්ලා බලනම් කොහොමද කියලා. එහෙම නැත්තම් සබ් එක යන්නත් පුළුවන්. හෙට උදේ කල්පනා කරලා බලනවා මොකද අර බස් එකේ ගියොතින් ඒගොල්ලන් උදේ 8ට පික් කරගන්න. ඊට පස්සේ හවස් 4:00 තමයි එහෙන් ආපහු එන්නේ. ඉතින් මට ඒකට හවස් වෙනකන් ඉන්න ඕන. මට ෆොබිඩන් සිටි එක තාම යන්න බැරි වුණා. ඒ හින්දා පුළුවන් වුණොත් කලින් ආවොතින් ඊළඟට හරි යන්න පුළුවන් නම් හොඳයි කියලා හිතුවා. ඒ හින්දා හෙට උදේ බලනවා කල්පනා කරලා මොකද්ද කරන්න කියලා. මේ හොස්ටල් එක තියෙන්නේ
බීජින් ස්ටේෂන් එක ළඟමයි. ඒ කියන්නේ මම ආපු ස්ටේෂන් එක නෙවෙයි බීජින් රේල්වේ ස්ටේෂන් එක. ඒක මම හිතන්නේ මම ආපු එකේ නම බීජින් මම හිතන්නේ ස්පීඩ් ට්‍රේන් තියෙන ස්ටේෂන් එක. ඒක මම ඕන පොඩ්ඩක් පෙන්නන්නම්. පොඩ්ඩක් පෙන්නන්න. එහෙම තමයි ඉතින් අද දවස අද මම ප්ලෑන් කරා ටෙරකොටා එකට යන්න උදේ මියුසියම් එකට. ඒ වුණාට මම කල්පනා ඒකටත් ගියොත් මගේ ප්ලෑන් එක ඇත්තටම ගොඩක් මේ රෂ් වෙන يعني බිසි වෙනවා. ඒකට ගියත් يعني මට ගොඩක් කියලා පැයක් දෙයක් වගේ තමයි ඉන්න වෙන්නේ. ආපහු එන්න වෙනවා. ඉතින් මම තව දවසක වෙලා ගන්න හිතාගත්තා. මේ ඉන්න මිනිස්සු ඇත්තටම හරිම හොඳයි. සියන් වලත් එහෙමයි. බීජිං වල මට හම්බෙච්ච කට්ටිය දැන් මම එනකොට බස් එකේ තමයි ආවේ. ඒත් මට ගොඩක් උදව් කරා. මගේ යුවන් දෙකක් දෙන්න තිබ්බා. එක මගේ කෑෂ් තිබුණේ නැහැ ඒ වෙලාවේ. ඒතකොට එකයි යුවන් එකයි තිබ්බේ. ඒක දාන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. හරිම අර අනිත් කෙනා ගැන හිතන එකක් තියෙනවා. මට කියන්න තේරෙන්නේ නැහැ. කියන්නේ මම අර ස්කයි ප්ලැන්ක් වෝක් එක කරද්දි නෝත් ප්ලැන්ක් මොකද කියන්නේ ප්ලැන්ක් වෝක් එක කරද්දි එතන මට තව පාර්ට්නර් කෙනෙක් උඩ දෙන්නෙක් අඩුම ඉන්න ඕන. ඉතින් එතන ඊට පස්සේ කෙනෙක් මට හම්බුණා. එයා පොඩ්ඩක් ගිහිල්ලා ලන්ච් අරගෙන ඉන්නම් කියලා. ඊට පස්සේ මගෙන් ඇහුවා ලන්ච් අරගෙනද කියලා. මම කිව්වා මම ගුඩ් කියලා. හැබැයි එයා එනකොට මට අරගෙන ඇවිල්ලා තිබ්බා මේ කන්න කෑම. කියන්නේ අර ඒ වගේ මෙහි කට්ටිය ඒ වගේ තියෙනවා මේ පොඩ්ඩක් හිතනවා අනිත් මිනිස්සු ගැන. ඉතින් එහෙම තමයි. හෙට එහෙනම් බලමු ග්‍රේට් වෝල් එක යන්න තමයි ප්ලෑන් කරන්නේ කොහොමද කියලා. උදේම නැගිටලා ඒක යන්න ඕන මේ ටිකේ. තමයි එහෙනම් හෙට හම්බෙමු. ග්‍රේට් වෝල් එකට යන්න මේ තියෙන MU බස් කියලා එකක්. ඒක අතන ගෲප් එකක් මම ඒකට ජොයින් වුණා. ඩොන්සින් ස්ටේෂන් එකේ තමයි මේ මීටින් පොයින්ට් එක තියෙන්නේ. දැන් බස් එකකට යමු. මම දැන් ඉන්නේ මූටියාලු ග්‍රේට් වෝල් එක. මෙතන බස් රූට් එක තමයි මම කරන්නේ. දැන් ඉන්නේ ඒකේ කේබල් ගා ගන්න පුළුවන්. වෙස්ට් හරි ඊස්ට් දෙපැත්තටම ගන්න පුළුවන්. මම වෙස්ට් රූට් එක තමයි යන්න බැලුවේ. මොකද ඒකේ තමයි 14th ෆෝල්ඩ් එක තියෙන්නේ. ඒක කාට් කිඩ් මූවි එක බලුවා ඉතින් ඒක ඇත්තටම ෂූට් කරලා තියෙන එතන. ඊට පස්සේ ත්‍රිලල තව උඩට යන්න පුළුවන් 20th එක තමයි ඒක තියෙන highest එක මේ ස්ට්‍රෙච් එකේ. මම බලලා වෙද ඒක නම් ඉතින් හොඳ නෑ වහිනවා. ඒකට 14th එකට යන්න මෙතන පැක් කරනවා කියලා කිව්වා. ගිහිල්ලා ඉන්න දා පැය දෙකක් ගිහිල්ලා ඉන්න පැය දෙකක් ඊපස්සේ යනවා. පස්සේ පල්ලෙහාට ඇවිල්ලා ෂටල් බස් එකක් අරගෙන කොහොම බස් එක තියෙන්නේ දෙකට තමයි තියෙන්නේ. ඉතින් මේ වෙලාවට එනකොට එන්න ඕන. කේබල් කාර් එක මම ගන්න නැහැ. මොකද මම මවුන්ට් ඕෂන් කේබල් කාර් එක ගත්තා. ඒ හිතන මේක මම පයි යනවා කියලා. ඊට බලමු. වහිනවා මේ වගේ මේ ගත්ත ස්ලිං එක බෑග් එක මේක ඇතුලේ තියෙන්නේ. තෙමෙන ඉන්න මේක ඇතුලේ තියලා ජැකට් එකම කවර් කරගත්තා. පයින් තමයි යන්නේ. කේබල් කාර් එක ගත්තේ නැහැ. පැයක් විතර උඩට යනවා කියලා තමයි දැනගන්න හම්බුනේ. ගිහලා බලමු. 14 වෝල්ට් එකට තමයි යන්න හදන්නේ. ඊට පස්සේ වෙලාව තිබ්බොත් 20th එකට මීට යන්න බලනවා. නැත්නම් අනිත් පැත්තට එනවා. මොකද මට කලින් තියෙන බස් එක යන්න පුළුවන් වුණොත් හොඳයි. උඩට ෆෝබික් එකෙන් මේක පොඩ්ඩක් හවස බලන්න පුළුවන් වුණොත් මොකද හෙට ෆ්ලයිට් එක මගේ ඇත්තම තියෙන දවල්. දැන් නැති වෙලාවක් තියෙනවා කියලා. එහෙම තමයි. ඉන්න බලමු මීට.
1 hour uphill. සවිට්ටයට ගියා. සවිට්ටයට කියන්නේ 20th වෝල් එකට. ඒක කියන්නේ හීරෝයික් පාත්. රෙස් වීක් එක දැන් පල්ලෙහාට යන ගමන් ඉන්නේ. දෙකට බස් එක තියෙන්නේ. එයාපෝට් එකේ ඉන්නේ 12:30 මාර්ට තමයි ෆ්ලයිට් එක තියෙන චෙන්ග්ඩු වලට ගිහලා එතන ඊට පස්සේ ආපහු ට්‍රාන්සිට් එකක් තියෙනවා නම්බර්. ටුවර් ඉවරයි දැන්. දැන් ගෙදර යන්න තමයි. ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හැමෝටම සුබ දවසක්.